මේ වීඩියෝ එකේදී මම කතා කරන්නේ PIR සෙන්සර් එක ගැන. මේ සෙන්සර් එකෙන් වෙන්නේ මේ සෙන්සර් එකවට ඉන්න පුද්ගලයෙක් නැත්නම් සත්වයෙක් පරාසය තුල ඉන්නවද කියලා ඩිටෙක්ට් කරන එක. මේ සෙන්සර් එකේ තියෙන මේ ප්‍රීසෙට් වලින් මේකට තියෙන මේ සෙන්සර් එක ඇඩ්ජස්ට් කර ගන්න පුළුවන් දුර වැඩි හදා ගන්න පුළුවන්. මේකේ තියෙන මැක්සිමම් දුර වෙන්නේ මීටර 7ක් විතර. ඒක වඩා මේ ප්‍රීසෙට් එක කැමති විදිහට කරකෝලයක අවශ්‍ය විදිහට වෙනස් කර ගන්න පුළුවන්. එසත් මේ සෙන්සර් එක අනිත් පැත්ත බලුවොත් මේකේ තියෙන අපේ Arduino board එකට කනෙක්ට් කරන pins ටික අනිත් සෙන්සර්ස් වල වගේ VCC pin එකයි ground pin එකයි අපේ signal එක එළියට දෙන out pin එකයි මේකේ තියෙනවා. මේක වටේට තියෙන මේ plastic cup එක ගැලවෙවම් බලා ගන්න පුළුවන් මේකේ තියෙන main sensor එක. මේක cover කරලා මේ විදිහට plastic cup එකක් තියලා තියෙන්නේ මේ sensor එකට sense කරන්න පුළුවන් පරාසය වැඩි කරන්න. දැන් මම මේක මගේ Arduino board එකට connect කර ගන්නවා. ඔයාලට මේ display එකේ පේනවා ඇති කොහොමද මේ sensor එකේ pins මේකට connect කරන්න ඕනේ කියලා. මේ sensor එක වැඩ කරන විදිහ බලගන්න මම මේකට LED එක සම්බන්ධ කරනවා. හරි ඊට පස්සේ මේක lap එකට හරි වගේ desktop එකට මේක මේ විදිහට plug කරන්න. හරි ඉතින් දැන් බලමු අපි මේකට code එක ලියාගන්න කොහොමද කියලා. හරි මේ විදිහට තමයි අපි code එක ලියාගන්න තියෙන්නේ. ඉස්සෙල්ලාම විතර void setup කියන function එකේ මම ලියාගෙන තියෙනවා pin mode 8 input tag කියලා. ඒ කියන්නේ අපි sensor එකේ signal pin එකේ pin එක සම්බන්ධ කරපු 8 වෙනි pin එක input tag විදිහට ලියාගෙන තියෙනවා. ඊට පස්සේ pin mode 12 කියලා දාලා අපේ LED සම්බන්ධ කරපු pin එක digital pin 12 මෙතන output tag කියලා ලියලා තියෙනවා. so setup එක ඉවරලා අපි යනවා ওই loop එකට. එතන ඉස්සෙල්ලාම variable එකක් හදාගෙන තියෙනවා. variable එකක් හදාගෙන ඒකට in කියන variable එක තමයි හදාගෙන තියෙන්නේ. in කියන variable එක නම දීලා තියෙන value කියලා. කියන්නේ අපේ sensor එකෙන් එන value එක read කරන්න ඕන ඉතින් මම මෙතන digital read කියලා function එකද දාලා ඒක මෙතන 8 වෙනි pin එක read කරන එක තමයි ලියලා තියෙන්නේ. so අපි if condition එක පාවිච්චි කරලා මෙතන value කියන එක සමානම එකට කියන්නේ අපේ sensor එකේ 8 වෙනි pin එකෙන් value එකක් එන්නේ 1 or 0. එහෙම නැත්නම් high නැත්නම් low. ඉතින් මම මෙතන 1 කියලා මේ value එක 1 ට සමානම අපේ digital right කියලා දාලා 12 වෙනි pin එක high කරන්න කියලා තියෙනවා. එන අපේ LED එක on වෙන්න කියලා. මම මේකේ else part එක ලියාගෙන තියෙනවා digital right කියලා ලියලා ඒකේ මේ value එක එකට සමාන නැත්නම් මේ pin 12 වෙනි pin එක low කරන්න කියලා. ඒ කියන්නේ LED එක off කරන්න කියලා. හරි අපි මේක compile කරලා බලමු මේක හරිද කියලා. program එක හරි දැන් දින මේක upload කරන්න.